අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ responsive image gallery එකක් CSS වලින් image gallery එකක්. ඒක responsive. අපිට ඕක කරන්න ඕන වෙන්නේ CSS වලින් line දෙකයි. ඔයගොල්ලෝ excited නේද කොහොමද මේක line දෙකකින් හදන්නේ කියලා? මම පොඩ්ඩක් demo එක පෙන්නන්නම්. දැන් මේ තියෙන CSS gallery එක මම මෙහෙම අඩු කරගෙන යද්දි column 3 එක column දෙකකටපත් වෙනවා. ඊට පස්සේ තනි column එකට එනවා. බලන්න කොච්චර ලස්සනද කියලා වැඩේ. මෙන්න මේ image gallery එක අපි responsive කරන්න අපිට ඕන වෙනවා කිව්වේ කීයද line දෙකයි. ඔයගොල්ලෝ ආසයි නේද line දෙකක් නම් කොහොමද ඒක කරන්න කියලා. එහෙනම් අපි කෙලිම යමු වීඩියෝ එකට. අපි මේ වගේ දෙයක් කොහොමද හදන්නේ කියලා අපි බලමු. අයිබන් මගේ ෆ්‍රන්ට් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එක ලලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ responsive image gallery එකක් හදන්නේ කොහොමද කියලා. image gallery මොකටද අපිට ඒක ඕන වෙන්නේ? ඒක ඕන වෙන්නේ සාමාන්‍යයෙන් අපි company එකකට හරි furniture shop එකකට හරි e-commerce website එකක් හරි අපි products අපි පෙන්නන ඕනම website එකක අපිට image gallery අනිවාර්යයෙන්ම දාන්න වෙනවා. ඉතින් මේ image gallery එක responsive වෙන්නත් ඕනේ. මොකද අපි ගොඩක් website හදන්නේ responsive වෙන්න. ඉතින් responsive website එකක් හදනවා නම් අපිට මේ වගේ image gallery වලට අපිට සමහරවිට ගොඩාක් CSS line ලියන්න ඕනේ නැති. නමුත් අද වීඩියෝ එකේ මම ඕගලන්ට කියලා දෙනවා line දෙකකින් කොහොමද මේක responsive කරන්න යන්නේ කියලා. ඉතින් ඒක සෑහෙන වටිනවා ඕගොල්ලන්ට කාලයක් ඉතුරු කරගන්න පුළුවන්. එහෙනම් කෙලිම යමු HTML page එකට. මම මෙතන body කියලා tag එක තියෙනවා. අපි HTML tag මම එන div tag එක ලියන්නම්. මම ඒකට class එකයි හැටියට දාන්නම් gallery කියලා. ඊට පස්සේ තව div tag එකක් දාන්නම්. ඒ div tag එක ඇතුළට මම දාන්නම් container. මම මේ container කියලා දාන්නේ ඒක ඇතුළට තමයි මගේ images මම දාලා තිනවා 27ක්. මෙන්න මේ images 27ම මම මේකට දැම්මා. හරි. හොඳයි මම මේ page එක save කරා. එහෙනම් අපි බලමු කොහොමද මේක අපිට output එක පේන්නේ කියලා. දැන් ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ වටේ spacing එකක් තියෙනවා. ඒක අපිට reset එකෙන් නැති කරගන්න පුළුවන්. මම style sheet එක මෙහෙම attach කරලා තියෙනවා link tag එක දාලා rail style sheet href එක styles.css. එතකොට මම මේ styles.css එකට යන්නම්. මම මේකට දානවා star mark එක. දැන් මම මේ කරන්න යන්නේ global select එක. ඒක තමයි star mark එකෙන් කියන්නේ. එතකොට හැම tag එකටම හැම element එකටම මම මේ දැන් ලියන එක apply වෙනවා. මොකද්ද මම දැන් ලියන්න යන්නේ? margin 0, padding 0, padding 0 ඊට පස්සේ box sizing border box. මම මේ සම්බන්ධව එක වීඩියෝ එකක් සම්පූර්ණ කියලා දීලා තිනවා කොහොමද මෙන්න මේ වැඩේ වෙන්නේ කියලා box sizing එක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. දැන් ඒ line තුනෙන් අපි reset එකක් කරන්න යන්නේ. මම මේක save කරනවා. දැන් ඔයගලන්ට පේනවා අන්න අර spacing එක ගියා. දැන් මම මේක පොඩ්ඩක් ස්ක්‍රෝල් කරගෙන ගියාම ඕගලන්ට පේනවා මේ images අතරෙත් මොකද්ද spacing එකක්. ඒ කියන්නේ මේක හරියට reset උනේ නැද්ද? නෑ reset වෙලා තියෙන්නේ. නමුත් මේක අපි තව ඇඩිෂනල් ලයින් එකක් ලියන්න ඕනේ මේ images අතරේ. මොකද images අතරේ කිව්වේ මෙන්න මේවා ලියන්නේ මෙහෙම නේද? මේ එකම images ගොඩක් තියෙනවා නේද? ඒ images ගොඩටම අපි පොඩි CSS ලයින් එකක් ලියන්න ඕනේ. මොකද්ද මම දැන් ලියන්න යන්නේ? එහෙනම් අපි images ටික අල්ලමු. gallery container images. මම මේ container කියලා ලියන්නම් .container. ඒක ඇතුලේ images වලට මම දැන් ලියන්න යනවා. දැන් මම මේ ලියන දේවල් ටික නෙමෙයි මේ responsive එකට අයිති වෙන්නේ. මම මේ පොඩ්ඩක් reset එක හරියටම කරන්න යන්නේ images අතරේ space ඉනුත් නැති වෙන්න. මම මේකට display block දාන්න. මොකද images කියන්නේ inline element එක. මම මේක display block කරපු ගාම ඕගොල්ලන්ට පේනවා අර spacing එක ගියා. දැක්කද? මේ දැක්කද මේ images අතර spacing එක ගියා. මම මේක පොඩ්ඩක් comment කරන්නම්. දැන් බලන්න ආපහු අර spacing එක ආවා. දැන් මම comment කරනවා. comment එක අයින් කරා. ඔන්න spacing එක ඔන්න හරි. දැන් හැම එකම ගාන්ට ස්පේසින් ටික ගිහිල්ලා තියෙන්නේ. දැන් බැලුවොත් ඔක්කොම හරි. හරි. දැන් එහෙනම් අපි responsive කරන්න ඕන වෙන lines ටික දාගෙන යමු. මොකද්ද අපිට කරන්න ඕනේ? මෙන්න මේ container එක අල්ලමු. .container. මේකට මම ලියනවා columns කියලා. column කීයක්ද? මට ඕන කරනවා column 3ක් 250යි pixel වලට. දැන් මම මේක save කරනවා. ওই පළවෙනි line එක. දැන් මොකද වෙලා තියෙන්නේ? මෙන්න මෙහෙම අපිට පෙන්නනවා. ඒත් අපිට මේ ස්ක්‍රෝල් බාර් එකක් එහෙමත් පේනව නේද? ඒ කියන්නේ තව එක ලයින් එකයි අපිට ඕන කරන්නේ. මොකක්ද ඒ ලයින් එක? මෙන්න මේ image container image එක තියෙනවානේ. මෙන්න මේක. මෙන්න මේ container එක ඇතුලේ තියෙන images ටික මම ඒකට දානවා width එක 100% කියලා. මම මේක save කරනවා. දැන් බලන්න ගානට මේක පේන ලස්සන. බලන්න මේ images අතර ලස්සනට හදාගෙන තියෙනවා.
හැබැයි පොඩි ස්පේසිං එකක් එහෙමත් තියෙනවා නේද? ඒ ස්පේසිං එකේ ඉන්නේ මෙන්න මේ කොලම්ස් වලින්. දැන් අපි රෙස්පොන්සිව් කරලා ඉවරයි. දැන් මම පොඩ්ඩක් මේක රීසයිස් කරොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක 2 කොලම් වෙනවා, 1 කොලම් වෙනවා. ඒක ලස්සනට වෙනවා. දැන් අපි ලස්සනට මේ ගැප්ස් ටිකක් දෙමුනේ. මොකද මේ ගැප්ස් ටිකක් එච්චර ලස්සන නෑ. මේ ඉමේජස් අතරේ මේ ගැප් එක නෑ. මේක ටිකක් ලොකුයි. මට මීට වඩා පොඩි ගැප් එක චුට්ටක් පොඩි කරන්න පුළුවන් වුණා නම් හොඳයි. එහෙනම් මම ලියන්නේ මම මෙතන ලියනවා ගැප් කියලා. මම මේ ගැප් එකට දෙන්නම් 5 pixels කියලා. ඒක දාලා ඊට පස්සේ මෙතන දැම්ම ඉමේජස් අතරේ ස්පේසිං එක නෑනේ. මම මේ වලට දානවා මාජින් බොටම් එකක්. මේකට මාජින් බොටම් එකත් 5 පික්සල්ස් කියලා දෙන්නම්. දැන් මේ ගැප් එක දෙන්නේ කොලම් අතරනේ. මේ බොටම් එක දෙන්නේ ඉමේජස් අතරට. මම මේක සේව් කරනවා. තේරුණානේ? මම මේ ගැප් එක දුන්නේ මොනවටද? කොලම් අතරේ ස්පේසිං හදන්න. හරි. දැන් මම මේක සේව් කරනවා. දැන් බලන්න ලස්සනට අරක හැදුණා නේද? ස්පේසිනුත් හරි ලස්සනට තියෙනවා. මම ඕනම් පොඩ්ඩක් වැඩි කරන්න 8යි කියලා. ගැප් එකත් 8යි මේකත් 8යි. දැන් බැලුවොත් ඔන්න ටිකක් ලස්සනයි. බලන්නකෝ. ලස්සනට රෙස්පොන්සිව් වුණා නේද? හරිද? මේක එක කොලම් එකයි 2යි 3යි. දැක්කද? අපිට කොලම් 3ක එකක් නෙවන උනේ. එතකොට ඒක හරි. දැන් අපි රෙස්පොන්සිව් කරා. අපිට පොඩි දෙයක් කරන්න පුළුවන්. ඕනනම් අපිට මේක ලෝඩ් වෙද්දී පොඩ්ඩක් ඔපැසිටි අඩු කරලා අපිට ගන්න පුළුවන් වුණා නම් ලස්සනයි. හරි. මම මුලින්ම මෙන්න මේ ඉමේජස් ටික මම ඔපැසිටි කියන එක ලියන්නම් 0.8 කියලා. එතකොට මේක ඔපැසිටි මේ විදිහට වෙනවා. ඊට පස්සේ මම ලියනවා මෙන්න මේ ඉමේජස් ටිකේ hover state එක. මේ ඉමේජස් වෙන වෙනම hover කරපුවාම මට ඔපැසිටි එක වෙන්න ඕනේ සම්පූර්ණ එක. ඔපැසිටි එක කියන්නේ ඒ පින්තූරයක් හැටියට සම්පූර්ණව පේනවා. මේක 0.8ක් තමයි පේන්නේ. එකයි කියන්නේ සම්පූර්ණ පේනවා. සම්පූර්ණ පේනවා කියන්නේ මේකේ මෙන්න මේ ට්‍රාන්ස්පරන්සි වගේ ගතියක් නැහැ. දැන් බැලුවොත් මම මේක hover කරපුවාම දැන් උගලට පේනවා මෙන්න මේ විදියට පේනවා. දැක්කද? දැන් මේක එකපාරට ට්‍රාන්ස්පරන්සි එකනවනේ. පොඩි ට්‍රාන්සිෂන් එකක් දෙමු එහෙනම්. ඒක දෙන්නේ ඉමේජ් එකට. hover කරපුවාම ඒක ලස්සනට ට්‍රාන්සිෂන් වෙයි. මම පෙන්නන්නම් මොකක්ද ඒ කරන්න යන්නේ කියලා. 0.2x easy out is in out opacity වලින් තමයි ඒක කරන්න යන්නේ. මම මේ transition සම්බන්ධව වෙනම වීඩියෝ එකක් ගිහලා තිනවා. ඔයාලට ඒකත් බලන්න පුළුවන්. මගේ description එකේ තියෙනවා CSS tutorials වල. හරි. දැන් මම මේක hover කරපුවම බලන්න මේක ලස්සනට smooth transition එකක් එක තමයි වෙන්නේ. දැක්කද? මේක සෑහෙන ලස්සනයි. දැන් මම මේක පොඩ්ඩක් resize කරගත්තාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක ලස්සනට opacity 0.8 ඉඳන් opacity 1 ගානට ලස්සනට හැදිච්ච විදිය මම මේක hover කරපුවාම අපිට ඕන මේ විදිහට දෙන්නත් පුළුවන්. opacity 1 ඉඳන් මට මේ hover කරපුවාම විතරක් 0.8 කියන්නත් පුළුවන්. අපිට ඒක වෙනස් කරන්නත් පුළුවන්. දැන් මම මේක hover කරපුවාම ඕගලන්ට පේනවා මෙන්න මේ විදියට. ඒක up to you. ඒක ඕගොල්ලෝ කැමති ඕනම විදිහකට මේක ඒ විදිහට ලස්සනට හදා ගන්න පුළුවන්. දැන් ඇත්තටම බැලුවොත් මේ images එහෙම uneven. දැන් බැලුවොත් මෙන්න මේක මීට වඩා ලොකුයි. දැන් දැක්කද මේ සමහර ඉමේජස් එහෙම ලොකුයි. දැන් මේකට වඩා මේක ලොකු. මේ ඉමේජ් එක ලොකුයි. දැන් ඒකත් ඒ විදිහට හදාගෙන තමයි මේක තියෙන්නේ. හරිද? මොකද මේ පළවෙනි ඉමේජස් තුන ලස්සන්ටම width එක height එක සමාන වුණාට මේ ඇතුලේ තියෙන ඉමේජස් එහෙම නැහැ. හරිද? ඒතකොට ඒ හැමදේම බලලා තමයි මේ ඉමේජස් ලස්සන්ට හදාගෙන තියෙන්නේ. අපිට කිසිම දෙයක් වෙලා ගියේ නැහැ. මේ වගේ view එකක් හදන්න අපිට වැඩි වෙලා ගියේ නැහැ. line දෙකයි. මෙන්න මේක දැම්මා. columns කියන එක දැම්මා. ඊට පස්සේ අපි width එකක් දැම්මා. 100යි කියලා. ඔච්චරයි අපි කරේ. ලස්සන්ට මේක රෙස්පොන්සිව් වුණා. හරිනේ? එහෙනම් මේ ටික තමයි මට ඕන උනේ අද ඕගලන්ට වීඩියෝ එකේ කියලා දෙන්න CSS image gallery එකක් responsive කොහොමද කරන්නේ අඩු lines ප්‍රමාණයකින්. මොකද අපිට ගොඩක් වැඩ තියෙන වෙලාවට CSS එකෙන් ගොඩක් දේවල් අපිට කරන්න තියෙන වෙලාවට මේ වගේ දේවලුත් අපි දන්නවා නම් columns කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ වගේ වෙලාවකට. සෑහෙන වටින දෙයක් ඒ columns කියන CSS rule එක. එහෙනම් මේ ටික තමයි අද ඕගලන්ට මට කියන්න ඕන උනේ. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, channel එකට අලුත් නම් subscribe කරන්න. එහෙනම් යාළුවෝතරත් ෂෙයා කරගන්න අමතක කරන්න එපා. ඕනම දෙයක් කමෙන්ට් එකක් දාන්න මම ඔයගලන්ට රිප්ලයි කරනවා අනිවාර්යයෙන්ම. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් හැම දිනාටම ජය වේවා. cheers අපි ගියා.